පින්වතුල්ලා මං කියන දේ නුවණින් දකින්න කියන්න එපා නුවණින් දකින්න. ඇස අනිත්‍යයි. රූපය අනිත්‍යයි. ඇස අනිත්‍යයි. රූපය අනිත්‍යයි. ඇස නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි. ඇස නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි. ඇස නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි. ඇස නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි. ඇස අනිත්‍යයි. රූපය අනිත්‍යයි. ඇසත් රූපයත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි. කන අනිත්‍යයි. ශබ්දය අනිත්‍යයි. කන නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි. කන නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි. කන නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි. කන නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි. කන අනිත්‍යයි. ශබ්දය අනිත්‍යයි. කනත් ශබ්දයත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි. නාසය අනිත්‍යයි. ගන්ධ සුවඳ අනිත්‍යයි. නාසය නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි. නාසය නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි. නාසය නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි. නාසය නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි. නාසය අනිත්‍යයි. ගන්ධ සුවඳ අනිත්‍යයි. නාසයත් ගන්ධ සුවඳත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි. දිව
අනිත්‍යයි රසය අනිත්‍යයි දිව නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි දිව නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි දිව නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි දිව නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි දිව අනිත්‍යයි රසය අනිත්‍යයි දිවත් රසයත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි මනස අනිත්‍යයි සිතුවිලි අනිත්‍යයි මනස නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි මනස නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි මනස නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි මනස නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි මනස අනිත්‍යයි සිතුවිලි අනිත්‍යයි මනසත් සිතුවිලිත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි කය අනිත්‍යයි පහස අනිත්‍යයි කය නිසා හටගත්තා වූ යම් විඳීමක් වේද එය අනිත්‍යයි කය නිසා හටගත්තා වූ යම් හඳුනා ගැනීමක් වේද එය අනිත්‍යයි කය නිසා හටගත්තා වූ යම් සංස්කාරයක් වේද එය අනිත්‍යයි කය නිසා හටගත්තා වූ යම් විඥානයක් වේද එය අනිත්‍යයි කය අනිත්‍යයි පහස අනිත්‍යයි කයත් පහසත් විඥානයත් පස්සයෙන් හටගන්නා වූ පංච උපාදානස්කන්ධය අනිත්‍යයි නාම රූප ධර්මයෝ අනිත්‍යයි මාත් සමග කියන්න ඇස අනිත්‍යයි රූපය අනිත්‍යයි කන අනිත්‍යයි ශබ්දය අනිත්‍යයි
නාසය අනිත්‍යයි ගන්ධ සුවඳ අනිත්‍යයි දිව අනිත්‍යයි රසය අනිත්‍යයි මනස අනිත්‍යයි සිතුවිලි අනිත්‍යයි කය අනිත්‍යයි පහස